අයිබෝන් ස්පෝර්ට්ස් යෝ ගොසිප් එක එකතු වෙන ඔය හැමෝම අපි සාදරයෙන් පිළිගන්නවා. ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලිය යටතේ අද පැවති පාකිස්තානය සහ සිම්බාබ්වේ අතර තරගයෙන් එක් ලකුණක පෙරලිකාර ජොයක් වාර්තා කරන්න සිම්බාබ්වේ කණ්ඩායම සමත් වුණා. පර්ත් ක්‍රීඩාංගණයේදී කාසියේ වාසියේ දිනු සිම්බාබ්වේ නායක ක්‍රේග් ගර්වින් ප්‍රථමින් පන්දුවට පහර දීම තෝරා ගත්තා. ඒ අනුව පිටියට පිවිසි සිම්බාබ්වේ කණ්ඩායමේ ආරම්භක ප්‍රතිගන්න සම්බන්ධතාවය ලකුණු 42ක් දක්වා අසුවා තබන්නට ඔවුන්ට හැකියුණා. ඉන් අනතුරුව සිම්බාබ්වේ කණ්ඩායමේ කඩඩෝ බිඳ වැටුණත් ඔවුන්ට ජවයක් වෙමින් ෂෝන් විලියම්ස් ලකුණු 31ක් රැස් කරගත්තේ දිනේ වාර්තා වූ ජානාන්විතම ඉනිම ක්‍රියාත්මක කරමින්. බැලූ බැල්මට සිම්බාබ්වේ ඉනිමේ තරම් ලකුණු අතර පැමිණි කුඩයන් නොසිතියම හේතුවෙන් නියමිත පන්දු වාර 20 අවසානයේදී කඩලු 8ක් දෙවි ලකුණු 130ක වැනි කෙටි ඉලක්කයක් ඉදිරි නතර වන්නට සිම්බාබ්වේ ක්‍රීඩකයන්ට සිදු වුණා. නමුත් පර්පිටියේ ලකුණු 131ක පහසු ඉලක්කයක් හිමිව ප්‍රබල පාකිස්තානයේ ආරම්භක ප්‍රතිගන්න සමත්තාව ලකුණු 13කට සීමා වුණා. ඒ නායක බාබර් අසාම් ලකුණු 4කට දෙවියමත් සමු. මුළු ලකුණු සංඛ්‍යාව 23ක් වෙන්නේ පාකිස්තානයේ ලකුණු 4 සිට ප්‍රබලම ක්‍රීඩකයා වූ මොහමඩ් රිස්වාන් නැවත ක්‍රීඩාගාරයට හරවා යවන්නට සිම්බාබ්වේ වේගපන්දු යවන්නා වූ බ්ලෙසින් මුසරබානි සමත් වුණා. ලකුණු 36කට කඩු 3ක් බිඳ වැටී සිටියේදී ඉනිම ශක්තිමත් කළ ශදාබ් ඛාන් සහ ෂාන් මක්සූද් පාකිස්තානයට ජයග්‍රහණයේ සෙවණැල්ල ගෙනාවා. නමුත් නොසිතූ ලෙසින් ක්‍රියාත්මක වූ සිකන්දර් රාසාගේ මැජික් පන්දු ඕරය පාකිස්තානයේ ප්‍රබල කඩු දෙකක් පිට පිටම ඩැහැගත්තා. ඉන් අනතුරුව සිම්බාබ්වේ කණ්ඩායමේ සුපිරි වේග පන්දු යවන්නන් යුගලය අවසන් පන්දු වාර කිහිපය ඉතා හොඳින් පන්දු යවුවා. තරගයේ අවසන් පන්දු වාරයේදී ජයග්‍රහණය සඳහා පාකිස්තානයට ලකුණු 11 ක ඉලක්කයක් හිමි වුණා. නමුත් සිම්බාබ්වේ වේග පන්දු යවන්න වූ රිචඩ් නගර්වයින් පන්දු වාරයේ ලකුණු 9කට යවමින් තරගයේ විශිෂ්ට ලෙස ජයගත්තා. ඒ අනුව ආසියානු අනුශූර පාකිස්තානීය පෙරලිකාර සිම්බාබ්වේ හමුවේ ලෝක කුසලානේදී පරාජයට පත් වුණා. ඒ වීරා සම්මානේ සිකන්දර් රාසාට හිමි. එනම බී කාණ්ඩේ තවත් ස්ථාන කිහිපයක්ම පසුපසින්නට පාකිස්තානයට සිදු වුණා. ඒ අනුව ඉන්දියාව තවදුරටත් බී කාණ්ඩේ පෙරමුණේ රැඳි සිටින අතර දකුණු අප්‍රිකාව සහ සිම්බාබ්වේ කණ්ඩායම පිළිවෙලින් දෙවන හා තෙවන ස්ථානයේ රැඳි සිටිනවා. පාකිස්තානයට ගිය යැයි පස්වන ස්ථානයේ